හයි කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අදත් ලස්සන ව්ලොග් එකක් අරගෙන ආවා. මේක ඉතින් ටිකක් පරණ ව්ලොග් එකක්. එන්නකෝ ඉතින් ඒ කතාව ඔයාලට කියන්න. මම ඒ ලෙවල් කරන කාලේ බෝඩිමක නැවතිලා තමයි ඉස්කෝලේ ගියේ. ඉතින් අපි බෝඩිමේ හිටිය යාළුවෝ ටික එකතු වෙලා රසේ කෑමක් හැදුවා. අපේ බෝඩිමේ යාළුවෙක් ගෙදර ගිහිල්ලා එනකොට කොස් ටිකක් අරන් ආවා. ඉතින් බෝඩිමේ ඇන්ටියි අපි ඔක්කොම එකතු වෙලා කොස් කොත්තුවක් හැදුවා. ඉතින් ඒකේ වීඩියෝ එක තමයි මේ. මේක නම් පුදුම රසට තිබ්බ ළමයි. ඔයාලත් ට්‍රයි කරලා බලන්නකෝ වෙලාවක කොස් කොත්තු හදන්න. ඇත්තටම කියනවා නම් ඉතින් අපි මේ යන ජීවිතේ මෙහෙම විශේෂ දවස් තිබුණම ඒක අපිට ජීවිත කාලෙම මතක හිටිනවා. අපි කරන්න ඕනි පුළුවන් හැම වෙලාවෙම අපේ දවස විශේෂ කරගෙන මෙමරීස් එකතු කරගන්න. ඒ කාලේ කොච්චර දුෂ්කර කාලයක් වුණත් දැන් ඒවා බලද්දි හිතට දැනෙන්නේ පුදුමාකාර සතුටක්. ඒ නිසා ඔයාලත් පුළුවන් හැම වෙලාවෙම ගෙවෙන දවස සුවිශේෂී කරගන්න බලන්න. මෙමරීස් එකතු කරගන්න. එතකොට අපිට අනාගතේ ඒවා දිහා බලලා සතුටු වෙන්න පුළුවන්. මේ තමයි අපි හදාගත්තු කෑම ටික. ඉතින් අපි මෙතනදී කොස් කොත්තු එක මදි වුණ හින්දා එළවලු දාලා රයිස් එකකුත් හදාගත්තා. ඉතින් යාළුවනේ අදට මෙතනින් ව්ලොග් එක ඉවරයි. ආයෙත් අලුත් ව්ලොග් එකක් අරගෙන එනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. බායි.